හා යාළුවනේ මම අද ඔයගොල්ලෝ ඉස්සරහට ආවේ ගමේ පුද්ගලයෙක් තමන් කියන්නේ ඉදල් කර්මාන්තයේ නියැලෙන පුද්ගලයෙක් තමන්ගේ කර්මාන්තය දියුණු කරගන්න තමන් අතින්ම නිෂ්පාදනය කරගත් පුංචි නිර්මාණයක් නැත්නම් පුංචි මැෂින් එකක් කියලා කිව්වොත් නෙවෙයි. මුලින්ම මේ පුද්ගලයා කියනවා යා අතින් තමයි ඒ කියන්නේ අතින් විහිදලා තමයි මේ ඉදල් නිර්මාණය සිදු කරේ කියලා. හැබැයි ඔහුගේ කියන්නේ නිෂ්පාදන තව තවත් දියුණු කරගන්න නැත්නම් කාර්යක්ෂමතාවය ඇති කරගන්න ඔහු ඉතින්ම තනිව නිෂ්පාදනය කරගත්ත යන්ත්‍රයක් කිව්වොත් මම නිවැරදි. මෙන්න මේ ඉන්නේ දැන් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ මැෂින් එකෙන් තමයි ඔහු දැන් මේ නවීන විදිහට ඔහු මේ ඉදල් කර්මාන්තය සිද්ධ කරගන්නේ. අපි චුට්ටක් අහලා බලමු ඔහුගෙන් මොනවද මේ යන්ත්‍රය නිෂ්පාදනය කරගන්නකොට ඔහුට අවශ්‍ය වුණේ, කොහොමද ඔහුට මේ අදහස ආවේ, කොහොමද ඔහු මේ යන්ත්‍රය නිෂ්පාදනය කරගත්තේ කියලා. ලංකාවේ තවත් ඉන්නවා නම් කවුරු හරි මෙන්න මේ වගේ ඉදල් නිෂ්පාදනයේ යෙදෙන ස්වයං රැකියාවක් විදිහට නැත්නම් මූලික රැකියාවක් විදිහට කරන කෙනෙක්ට මේක ප්‍රයෝජනවත් වෙයි කියලා හිතලා තමයි අද ඔයගොල්ලෝ ඉස්සරහට අරගෙන ආවේ. මොනවාද මේ නිෂ්පාදනය කරන්න ඔබට අවශ්‍ය වුණේ මූලධර්ම නැත්නම් මේක නිෂ්පාදනය කරන්න කොහොමද ඔයාලට අදහසක් ආවේ කියලා? ඉස්සර අපි අතින් මේක අතින් අට්ටුවක් හදලා නේ මේක කරේ. ඔව්. එතකොට ඒක මේ සෑහෙන වෙලාවක් යනවා ඒකට. ඊට පස්සේ මම කල්පනා කරා මේක මීට වැඩිය බේසික් ක්‍රමයක් කොහොමද ප්‍රයෝගී කරගන්නේ මේකට. පස්සේ මට හිතුණා මෙන්න මේ ක්‍රමය මේකට හරිය කියලා මේකට මේ ඒ තියෙන දෙකේ පොළු දෙකේ පළු දෙක. ඊට පස්සේ මේක මම කම්මලෙන් හදාගෙන මේකේ මේව කරලා යට තේට් වලින් තද වෙන්න. කෑල්ල ඊට පස්සේ දැන් ඒකෙන් මේ උඩ තියෙන්නේ අපිට මෙතේ මෙහෙ යනවට මේ මෙතේ මෙහෙ යන්නේ ගාන තාන්ට මේ විදිහට දැම්මම ඉතින් අපිට ඕන විදිහට පාලනය කරගන්න පුළුවන්. ඊපස්සේ මේකෙන් තද වුණාන් පස්සේ අර අපින් හදනවට වැඩි මේකෙන් කාර්යක්ෂමතාවය වැඩි, ඉතල ශක්තිමත් වැඩි. මේකෙන් හරි ලේසි සෙල් එකට වැඩිය මේක මට පහසුයි. හරි. දැන් සාමාන්‍යයෙන් දවසකට මේ කියන්නේ ඉදල් කීයක් විතර මේකෙන් නිර්මාණය කරගන්න පුළුවන්? එහෙම ප්‍රමාණයක් නෑ අවශ්‍ය ප්‍රමාණය. ඉතින් බඩු තියෙනවා නම් අවශ්‍ය ප්‍රමාණය පුළුවන්. එතකොට මේ දැන් අරම හදනවට වඩා සාමාන්‍යයෙන් මේ කියන්නේ කොච්චර වෙලාවක් යනවද මේ මැෂින් එකේ දාලා? මේක හදනකොට හරිය ඉක්මන් අර කියනවා අර කරනවට වැඩිය ගොඩක් ඉක්මනට මේකෙන් හදදැයි. ඒකෙන් පහසුයි. හරි. ඉතින් කොහොමද මේ දැන් ඉදල් නිෂ්පාදනයට වෙළඳපොළ හොඳයිද නැත්නම් හරි. අපි එහෙනම් කියමු චුට්ටක් මේ දැන් කවුරු හරි මේ වගේ නිර්මාණයක් හදාගන්න කවුරු හරි උදව් කරන්න කියලා කියනවා නම් කාට හරි උදව් කරන්න ඔබතුමා කැමැතිද? ඉතින් ඇහිලා මට මේක වෙන්නේ ක්‍රමයට මේක හදන්න කියලා මට උදව් කරන්න කැමතියි. හරි. ඒතර ඔබතුමාට මොකක් හරි මේක මේ දිනු කරගන්න මොන හරි උදව්වක් කායෙන් හරි බලාපොරොත්තු වෙන එහෙම මොන හරි අවශ්‍යතාවයක් තියෙනවද නැත්නම් කරගෙන යන්න පුළුවන්ද මේ විදිහට? මූල්‍ය මේ පැත්ත තමයි ටිකක් අපහසු. ඒක මේ බඩු යම ගන්න. තවත් මේ වැඩි දිනු කරගත්ත හැකි. හරි. එහෙනම් ඔන්න ඉතින් ආරාධනා කරන සියලු දෙනාට මේක බලන්න සම්මත කැමති නම් මේ වගේ නිෂ්පාදනයක් නිර්මාණය කරගන්න මෙතුමාගෙන් උදව් අරගන්න පුළුවන්. අපිට මැසේජ් එකක් දාන්න අපි මෙතුමාව සම්බන්ධ කරලා දෙන්න අපිට පුළුවන්. එහෙනම් ඉතින් ඔන්න අද මේ විදිහට ඔයගොල්ලෝ ඉස්සරහට අලුත් අපේ ලංකාවේ කියන්නේ ස්වයං රැකියාවක් විදිහට මොහු මේක පටන් ගන්න තියෙන්නේ. හැබැයි දැන් ඔහුගේ මූලික ආදායම් මාර්ගයක් විදිහට ඔහු මේ කර්මාන්තය නියැලෙනවා. ඉතින් ඔන්න මේකට ආස කරන නැත්නම් මේ කර්මාන්තය දැනටත් නියැලෙන ඔබට පුළුවන් මොහුගෙන් කැමති නම් උදව්වක් අරගෙන මෙන්න මේ විදිහට තමන්ගේ කර්මාන්තය දියුණු කරගන්න මේ වගේ යන්ත්‍රයක් නිෂ්පාදනය කරගන්න.
ඔව්.